Have a nice day, all of you. Today I'm going to teach you grammar lesson 10. අද මම ඔයාලට උගන්වන්න යන්නේ grammar lesson 10. එතකොට මම ඔයාලට grammar lesson 8 එකේදී මම ඔයාලට කියලා දුන්නා this is කියන මාතෘකාව පාවිච්චි කරන්න හැටි. ඒ වගේම grammar lesson 9 එකේදී මම ඔයාලට කියලා දුන්නා these are කියන මාතෘකාව පාවිච්චි කරන විදිය. එතකොට ඔයාලා අපේ grammar lesson 8 එකයි grammar lesson 9 එකයි ඔයාලට බැලුවා නම් එතකොට බොහොම සරල විදියට මේ මාතෘකාව පාවිච්චි කරන විදිය සම්බන්ධව ලොකු අවබෝධයක් ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා මම කියනවා ඔයාලා අපේ grammar lesson 10 එක බලනවා නම් අපේ grammar lesson 8 එකයි 9 එකයි අනිවාර්යයෙන්ම බලන්න කියලා. මොකද ඒකත් එක්කම බැඳුණු මාතෘකාවක් තමයි අද අපි grammar lesson 10 එකෙන් ඔබට අරගෙන එන්නේ. එතකොට grammar lesson 8 එකේදී මොකද කරේ? මම චූටියට grammar lesson 8 එකයි grammar lesson 9 එකයි ගැන චූටි විස්තර කිරීමක් කරලා මම අද grammar lesson 10 එක පටන් ගන්නවා. එතකොට grammar lesson 9 එකේ 8 එකේදී මම ඔයාලට කියලා දුන්නා this is කියන මාතෘකාව පාවිච්චි කරන්න හැටි. මේ this is කියන මාතෘකාව පාවිච්චි කරන්නේ ඇසට ළඟින් තියෙන ඕනම එක දෙයක් පෙන්නලා එක්ක මේ තියෙන්නේ එහෙම නැත්නම් මේ ඉන්නේ කියන අදහසක් ප්‍රකාශ කරන්න. ඒ වගේම ඇසට ළඟින් තියෙන ඕනම එකකට වඩා වැඩි දෙයක් මේ තියෙන හොම ඉන්නේ නම් මම ඔයාලට කිව්වා these are කියන මාතෘකාව පාවිච්චි කරන්න කියලා. එහෙනම් මම ඒ ගැන වැඩි විස්තර කිරීමක් කරන්නේ නැතුව මම ඔයාලට කියනවා අපේ grammar lesson 8 එකයි 9 එකයි බලලා ඒ පිළිබඳව අවබෝධයක් අරගන්න කියලා. එතකොට මම අද ඔයාලට උගන්වන්න යන්නේ ඉතාමත් වටින grammar මාතෘකාවක්. එතකොට ඔයාලට ගොඩක් දුරට හිතෙන්න පුළුවන් මේක grammar වුණාන් පස්සේ මේක spoken English වලට ඕනේ නැද්ද කියලා. නෑ මම කියන්නේ මෙහෙම. grammar හරහා අපි ඔයාලට spoken English තමයි අරගෙන එන්නේ. එතකොට මේක ලියන්න ඕන නම් ලියන්න, කතා කරන්න ඕන නම් කතා කරන්න දෙකටම වටිනවා. ඉතින් නමුත් අපි මේක grammar playlist එකට අන්තර්ගත කරලා තියෙනවා. මොකද මේක අපි ව්‍යාකරණ හරහා spoken English වලට ගන්න හින්දා. නමුත් මතක තියාගන්න මේක කතා කරන්නයි ලියන්නයි දෙකටම අවශ්‍ය කරන මාතෘකාවක් බව බලමු. මේ that is මොකද මේ that is කියන මාතෘකාව පාවිච්චි කරන්නේ? මේ that is කියන මාතෘකාව පාවිච්චි කරන්නේ ඇසට ටිකක් ඈතින් තියෙන අපි සරලව බලමු ඉස්සෙල්ලා මේ that කියන එකෙන් අදහස් කරන්නේ අර. එහෙම නැත්නම් අරක කියන අදහස. මොකද මේ that වලින් අදහස් කරන්නේ අර එහෙම නැත්නම් අරක කියන අදහස. එතකොට ඒකට අනුමාතෘකාවක් විදිහට මම ගන්නවා that is කියලා. එතකොට මොකද්ද මේ that is වලින් අදහස් කරන්නේ? that is වලින් තේරුම් දෙකක් තියෙනවා. එකක් තමයි අර තියෙන්නේ. එහෙමත් නැත්නම් අර ඉන්නේ කියන අදහස. එහෙනම් මොකද්ද මේ that is වල අදහස? එකක් අර තියෙන්නේ, එකක් අර ඉන්නේ. මම මේක සිංහල නිර්වචනය වලට දෙන්නම්. මේ that is කියන මාතෘකාව පාවිච්චි කරන්නේ ඇසට ඈතින් තියෙන ඕනෑම එක දෙයක් පෙන්නලා එක්ක අර තියෙන්නේ කියන්න. එහෙම නැත්නම් ඇසට ඈතින් තියෙන මොනවා හරි කවුරු හරි එක පුද්ගලයෙක් එහෙම නැත්නම් සතෙක් අර ඉන්නේ කියන වගේ අදහසක් ප්‍රකාශ කරන්න තමයි අපි මෙන්න මේ that is කියන මාතෘකාව පාවිච්චි කරන්නේ. සරලව ගත්තොත් මේ that is කියන මාතෘකාව පාවිච්චි කරන්නේ යම් එක් දෙයක් අර තියෙන්නේ නැතහොත් එක් පුද්ගලයෙක් හෝ සතෙක් අර ඉන්නේ කියන අදහස ගන්න. මොකටද අපි මේ that is කියන මාතෘකාව පාවිච්චි කරන්නේ? මේ that is කියන මාතෘකාව පාවිච්චි කරන්නේ යම් එක් දෙයක් අර තියෙන්නේ නැතහොත් එක් පුද්ගලයෙක් හෝ සතෙක් අර ඉන්නේ කියන අදහස ප්‍රකාශ කරන්න තමයි අපි මෙන්න මේ that is කියන මාතෘකාව පාවිච්චි කරන්නේ. එහෙනම් හොඳට අවබෝධ කරගන්න නැවතත් ඒ අයිඩියා එක ඔලුවට ගන්න. that is කියන එක පාවිච්චි කරන්නේ යම් එක දෙයක් මොනවා හරි එක දෙයක් අර තියෙන්නේ එහෙමත් නැත්නම් එක් පුද්ගලයෙක් හෝ සතෙක් අර ඉන්නේ කියන අදහසක් ප්‍රකාශ කරන්න තමයි අපි මෙන්න මේ that is කියන මාතෘකාව පාවිච්චි කරන්නේ. බලමු. එතකොට මම ඔයාලට මෙන්න මේ තිරය දුල මාතෘකා හතරක් ඔයාලට දිස් වෙන්න දෙනවා. එකක් තමයි that is. බලන්නකෝ තිරය ඔයාලට පේනවා that is. මම මේක මාතෘකා අනුමාතෘකා හතරකට අන්තර්ගත කරගන්නවා. එකක් තමයි that is. ඊළඟට තියෙනවා that is not. ඒ වගේම that isn't කියලා. බලමු. ඊළඟට තුන්වෙනි මාතෘකාව විදිහට ඔයාලට දිස් වෙනවා is that කියලා. ඒ වගේම හතරවෙනි මාතෘකාව විදිහට ඔයාලට දැක ගන්න පුළුවන් is that not. එහෙම නැත්නම්
isn't that කියලා. අපි බලමු මේ මාතෘකා හතර පාවිච්චි කරගෙන කොහොමද අපි මේ වාක්‍ය රටාව හරහා එක එක වාක්‍ය රටා ගොඩනගන්නේ කියලා. අපි ඉස්සෙල්ලා බලමු මේක ඔයාලට that is යටතේ කොහොමද වාක්‍ය රටා ගොඩනගන්නේ කියලා. මේ that is කියන මාතෘකාව පාවිච්චි කරන්නේ මොන හරි එක දෙයක් අර තියනවා ඉන්නේ කියලානේ. අපි උදාහරණයක් අරගෙන බලමු. ඒ උදාහරණය අපි මේ මාතෘකා හතරට ආදේශ කරාට පස්සේ ඔයාලට මේ පාඩම සම්බන්ධව අවබෝධයක් කරගන්න පුළුවන්. බලමු. බලන්න පළවෙනි මාතෘකාව that is. මේ that is පාවිච්චි කරන්නේ මොන හරි එක දෙයක් අර තියෙන්නේ එහෙම නැත්නම් අර ඉන්නේ කියන්න. අපි චූටි වාක්‍යයක් ගමු. දැන් මම කියනවා අර ඉන්නේ දක්ෂ වෛද්‍යවරයෙක්. අපි කොහොමද අර ඉන්නේ දක්ෂ වෛද්‍යවරයෙක් කියන්නේ? අපිට කියන්න පුළුවන් that is a clever doctor. That is a clever doctor. මට අවශ්‍ය වෙනවා ඒ වාක්‍යෙම නැත්නම් අර්ථයෙන් කියන්න. එතකොට මම මෙන්න මේ දෙවෙනි මාතෘකාව පාවිච්චි කරනවා. එතකොට මට කියන්න පුළුවන් that is not a clever doctor. එහෙමත් නැත්නම් කෙටියෙන් කියන්න පුළුවන් that isn't a clever doctor කියලා. මොකද that is not කියන්නේ long form එක, that isn't කියන්නේ short form එක. එහෙනම් ඔයාලට අර ඉන්නේ දක්ෂ වෛද්‍යවරයෙක් නෙවෙයි කියන්න. එක්කෝ that is not a clever doctor. එහෙම නැත්නම් that isn't a clever doctor කියන මාතෘකාව පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මොකද්ද මේ තුන්වෙනි මාතෘකාවෙන් කරන්නේ? තුන්වෙනි මාතෘකාවෙන් කරන්නේ ප්‍රශ්නයක් හදන එක. ඇතනාර්ථයේ ප්‍රශ්නයක්. පිටකදී අපිට අහන්න ඕන වෙනවා අර ඉන්නේ දක්ෂ වෛද්‍යවරයෙක්ද කියලා. අන්න එහෙනම් ඉංග්‍රීසි භාෂාවේ ප්‍රශ්නයක් හදනකොට කරන්නේ අපි අර is that කියලා that එකත් එක්ක යන is කියන පදය මුලට ගේනවා. එතකොට අපිට ප්‍රශ්නයක් හදාගන්න පුළුවන් අර ඉන්නේ දක්ෂ වෛද්‍යවරයෙක්ද කියලා. එතකොට අපිට ප්‍රශ්න අහන්න පුළුවන් is that a clever doctor? මට අවශ්‍ය වෙනවා අර ඉන්නේ දක්ෂ වෛද්‍යවරයෙක් නෙවෙයිද කියලා ප්‍රශ්නයක් අහන්න. එතකොට මට අහන්න පුළුවන් is that not a clever doctor? එහෙම නැත්නම් isn't that a clever doctor? බලන්න ඔන්න එහෙනම් අපිට මේ මාතෘකාව හරහා මෙන්න මේ විදියට වාක්‍ය රටා හතරක් ගොඩනගන්න පුළුවන්. සරලව ගත්තොත් එහෙනම් අර ඉන්නේ දක්ෂ වෛද්‍යවරයෙක් නම් that is a clever doctor. අර ඉන්නේ දක්ෂ වෛද්‍යවරයෙක් නෙවෙයි නම් that is not a clever doctor. එහෙම නැත්නම් that isn't a clever doctor. අර ඉන්නේ දක්ෂ වෛද්‍යවරයෙක්ද නම් is that a clever doctor? අර ඉන්නේ දක්ෂ වෛද්‍යවරයෙක් නෙවෙයිද නම් is that not a clever doctor? එහෙමත් නැත්නම් isn't that a clever doctor? මම ඔයාලට කියලා දෙන්නම්. දැන් කෙනෙක් ඔයාගෙන් ප්‍රශ්නයක් අහනවා මෙන්න මෙහෙම. is that a clever doctor කියලා. ඒ කොහොමද අපි කෙනෙක් අපෙන් අහුවොත් is that a clever doctor කියලා අපි උත්තර දෙන්නේ? බොහොම සරල දෙයක් තියෙන්නේ. කටපාඩම් කරන්න දෙයක් නැහැ. ඔයාලට පුළුවන් මම මේ තුන්වෙනි එක යටින් underline කරනවා. ඒ කියන්නේ is that a clever doctor කියන එක. එහෙනම් ඔයාගෙන් කවුරු හරි is that a clever doctor කියලා අහුවොත් ඔයාට පුළුවන් පළවෙනි එකට yes දාලා උත්තර දෙන්න. ඔයා කියන yes that is a clever doctor. එහෙම නැත්නම් දෙවෙනි එකට no දාලා කියන්න no that is not a clever doctor. එහෙම නැත්නම් no that isn't a clever doctor. තේරුණා නේද? නැත්නම් අපිට කෙටියෙන් කියන්න පුළුවන් yes that is. එහෙම නැත්නම් no that isn't කියලා. තව වාක්‍යයක් බලමු. මම කියනවා අර ඉන්නේ මගේ හොඳම යාළුවා. කොහොමද කියන්නේ? That is my best friend. අර ඉන්නේ මගේ හොඳම යාළුවා නෙවෙයි නම් that is not my best friend. එහෙමත් නැත්නම් that isn't my best friend. කාගෙන් හරි අහනවා මම මගෙන් අහන්නේ නැහැ අර ඉන්නේ මගේ හොඳම යාළුවද කියලා. මම අහනවා අර ඉන්නේ ඔයාගේ හොඳම යාළුවද කියලා. කොහොමද අහන්නේ? is that your best friend? is that your best friend? අර ඉන්නේ ඔයාගේ හොඳම යාළුවා නෙවෙයිද නම් අපිට කියන්න පුළුවන් is that not your best friend? එහෙමත් නැත්නම් isn't that your best friend? බලමු. දැන් ඔයාගෙන් කවුරු හරි අහුවොත් right is that your best friend කියලා ඔයා කොහොමද උත්තර දෙන්නේ? right බොහොම සරලයි. පළවෙනි එකට yes දාන්න. එහෙනම් is that your best friend කියලා අහුවොත් අපි කියනවා yes that is my best friend. එහෙමත් නැත්නම් no that is not. එහෙම නැත්නම් no that isn't my best friend. තේරෙනව නේද? අපි බලමු. එහෙනම් තව උදාහරණයක් අරගෙන මම කියනවා අර ඉන්නේ මාතර රෝහලේ වෛද්‍යවරයෙක්. කොහොමද කියන්නේ? මට කියන්න පුළුවන් that is a doctor in Matara hospital. එතකොට අර ඉන්නේ මාතර රෝහලේ වෛද්‍යවරයෙක් නෙවෙයි නම් that is not
a doctor in Matra Hospital. එහෙම නැත්නම් that isn't a doctor in Matra Hospital. මං අහනවා අර ඉන්නේ මාතර රෝහලේ වෛද්‍යවරයෙක්ද? කොහොමද ප්‍රශ්නයක් අහන්නේ? අපිට අහන්න පුළුවන් is that a doctor in Matra Hospital? අර ඉන්නේ මාතර රෝහලේ වෛද්‍යවරයෙක් නෙමෙයිද නම් අපිට කියන්න පුළුවන් is that not a doctor in Matra Hospital? එහෙම නැත්නම් isn't that a doctor in Matra Hospital? දැන් ඔයාගෙන් කවුරු හරි ප්‍රශ්නයක් ඇහුවොත් is that a doctor in Matra Hospital කියලා ඔයාට උත්තර දෙන්න පුළුවන් yes that is a doctor in Matra Hospital. එහෙම නැත්නම් no that isn't a doctor in Matra Hospital. එක්ක කෙටියෙන් කියන්න පුළුවන් ඔයාලට yes that is එහෙම නැත්නම් no that isn't කියලා. බලමු තව එකක්. මම කියනවා අර තියෙන්නේ අඹ ගසක්. එහෙනම් අර ඉන්නේ වගේම අර තියෙන්නේ අදහස්. අර තියෙන්නේ අඹ ගසක් නම් අපි කියනවා that is a mango tree කියලා. අර that is a mango tree. කොහොමද අපි කියන්නේ අර තියෙන්නේ අඹ ගහක් නෙවෙයි කියලා? අපිට කියන්න පුළුවන් that is not a mango tree. එහෙම නැත්නම් that isn't a mango tree. කවුරුහරි ප්‍රශ්නයක් අහනවා අර තියෙන්නේ අඹ ගහක්ද? කොහොමද ප්‍රශ්නයක් අහන්නේ? is that a mango tree? අර කම්බ ගසක් නෙවෙයිද නම් is that not a mango tree? එහෙමත් නැත්නම් isn't that a mango tree? දැන් ඔයාගෙන් කවුරු හරි ප්‍රශ්නයක් ඇහුවොත් is that a mango tree කියලා then how do you answer? You can answer as yes that is a mango tree, no that isn't a mango tree. Shortly you can answer yes that is, no that isn't. Understand? දැන් මම කියනවා අර තියෙන්නේ අලුත් ගෙයක්. How do you say in English? That is a new house. අරක අලුත් ගෙයක් නෙවෙයි. අරක අලුත් ගෙයක් නෙවෙයි. අන්න එහෙනම් දෙවෙනි මාතෘකාව පාවිච්චි කරනවා. That is not a new house. එහෙම නැත්නම් that isn't a new house. මම අහනවා අරක අලුත් ගෙයක්ද? Is that a new house? අරක අලුත් ගෙයක් නෙවෙයිද? Is that not a new house? එහෙම නැත්නම් isn't that a new house? ඔයාගෙන් කවුරු හරි ප්‍රශ්නයක් ඇහුවොත් is that a new house? කොහොමද අපි complete answer එකක් දෙන්නේ? Yes that is a new house, no that isn't a new house. Shortly you can answer yes that is, no that isn't. අන්න එහෙනම් බලන්න එක වාක්‍යයක් පෙරලන්න පුළුවන් ක්‍රම හතරක් තියෙනවා. ඒ තමයි that is ඒ කියන්නේ ඇත්ත යන අර්ථය. ඊළඟට that is not එහෙම නැත්නම් that isn't ඒ කියන්නේ නැත්ත යන අර්ථය. is that ඒ කියන්නේ ඇත්ත යන අර්ථයේ ප්‍රශ්නය. is that not කියන්නේ නැත යන අර්ථයේ ප්‍රශ්නය. එහෙම නැත්නම් isn't that. ඊටකොට එක වාක්‍යයක් පෙරලන්න පුළුවන් ක්‍රම හතරක් තියෙනවා. ඒ තමයි affirmative, negative, affirmative question and negative question washing. එහෙනම් ඔයාලට මම අද grammar lesson 10 එකෙන් අරගෙන ආවේ ඇසට ඈතින් තියෙන යම් එක දෙයක් අර තියෙන්නේ එහෙමත් නැත්නම් අර ඉන්නේ කියන අදහස ප්‍රකාශ කරන්නේ කොහොමද කියලා. එතකොට බලන්න අපි grammar lesson 8 එක තුලදී කියලා දුන්නා යම් එක දෙයක් මේ තියෙන්නේ හෝ මේ ඉන්නේ කියන විදිය. ඒකත් මේ විදියටම කියලා දුන්නා. ඊට පස්සේ these ආවලින් කියලා දුන්නා යම් right එකකට වඩා වැඩි දෙයක් මේ තියෙන හොම ඉන්නේ කියන හැටි. ඊට පස්සේ අද මම ඔයාලට කියලා දුන්නා ඇසට ඈතින් තියෙන යම් එක දෙයක් අර තියෙන්නේ එහෙමත් නැත්නම් අර ඉන්නේ කියන අදහස ගන්නෙ කොහොමද කියලා. එහෙනම් ඔයාලට පුළුවන්කමක් තියෙනවා ඉංග්‍රීසි කටපාඩම් කරන්නේ නැතුව මෙන්න මේ විදියට මාතෘකා වශයෙන් බොහොම හොඳට step by step අවබෝධ කරගෙන ඔයාලට ඉංග්‍රීසි කතා කරන්න. එතකොට ඉංග්‍රීසි කතා කරන්න අවශ්‍ය කරන දැනුම තමයි මම ඔයාලට මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ. ඉතින් මම ඔයාලට කියනවා අපේ YouTube channel එකත් එක්ක ඔයාලා සම්බන්ධ වෙලා නැත්නම් සම්බන්ධ වෙන්න. මොකද ඉදිරියේදී අපි වටිනා පාඩම් මාලා සමූහයක් අරගෙන ඔයාලා හමුවට එන හින්දා. So I invite you to join with our YouTube channel, as well as if you like you can join with our right online classes, so you can contact us. So my dear, right, I'm Suranga senanayaka from SSEA. Hope to meet again all of you with the new lesson. Have a nice day. May God bless you and may the triple gem bless you. Okay.